හෙලෝ කොහොමද ඔයාලට? අද වීඩියෝ එක බලන ඔයාලා හැමෝම ගොඩක් සතුටින් ගොඩක් හොඳින් නැති කියලා හිතනවා. අද වීඩියෝ එකෙන් බලන්න යන්නේ කෑම සම්බන්ධව ෆ්‍රේසස් කිහිපයක් සහ ප්‍රශ්න කිහිපයක් ඉංග්‍රීසි වලින් කතා කරන හැටි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. පළවෙනි ෆ්‍රේස් එක තමයි My favorite food is donuts. My favorite food is donuts. මේකෙන් කියන්නේ ඩෝනට් තමයි මගේ කැමතිම කෑම කියන එක. ඊළඟ ෆ්‍රේස් එක බලමු. My least favorite food is milk rice. My least favorite food is milk rice. මේකෙන් කියන්නේ කිරිබත් තමයි මම අකමැතිම කෑම කියන එක. ඊළඟ ෆ්‍රේස් එක බලමු. I like to eat Chinese food. I like to eat Chinese food. මේකෙන් කියන්නේ මම චීන කෑම කන්න කැමතියි කියන එක. ඊළඟ ෆ්‍රේස් එක බලමු. I like to cook fried rice. I like to cook fried rice. මේකෙන් කියන්නේ මම fried rice උයන්න කැමතියි කියන එක. ඊළඟ වාක්‍ය බලමු. Spicy food is my favorite. Spicy food is my favorite. මේකෙන් කියන්නේ ගොඩක් සැර කෑම වලට මම කැමතියි කියන එක. ඊළඟ වාක්‍ය බලමු. My mom cooks the best chicken curry. My mom cooks the best chicken curry. මේකෙන් කියන්නේ මගේ අම්මා තමයි හොඳම කුකුල් මස් කරි එක හදන්නේ කියන එක. ඕගොල්ලොත් මේ ෆ්‍රේසස් ටික ප්‍රැක්ටිස් වෙන්න. එහෙනම් අපි කෑම සම්බන්ධ ප්‍රශ්න කිහිපයක් ඉංග්‍රීසි වලින් බලමු. පළවෙනි ප්‍රශ්නේ තමයි What's your favorite food? What's your favorite food? මේකෙන් කියන්නේ ඔයාගේ කැමතිම කෑම මොකක්ද කියලා කාගෙන් හරි අහන එක. ඊළඟ ප්‍රශ්නේ බලමු. What kind of food do you like? What kind of food do you like? මේකෙන් කියන්නේ ඔයා මොන වගේ කෑම වලටද කැමති කියන එක. මේ වර්ගවලදී Chinese food ද කියන එක, spicy food ද කියන එක වගේ ඕනම ආන්සර් එකක් ගන්න අපිට ප්‍රශ්නයක් විදිහට මේ ප්‍රශ්නේ අහන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ බලමු. Do you like donuts? Do you like donuts? මේකෙන් කියන්නේ ඔයා donuts වලට කැමතිද කියලා කාගෙන් හරි අහන විදිය. තවත් ප්‍රශ්නයක් බලමු. Are you a good cook? Are you a good cook? මේකෙන් කියන්නේ ඔයාට හොඳට කෑම හදන්න පුළුවන්ද කියලා කාගෙන් හරි අහන හැටි. අද මම ඔයගොල්ලන්ට කෑම සම්බන්ධව කියලා දීපු ඉංග්‍රීසි ෆ්‍රේසස් සහ ඉංග්‍රීසි ප්‍රශ්න ඔයගොල්ලන්ගේ vocabulary එකට එකතු කරගන්න. මේකෙන් ඔයගොල්ලන්ට කෑම සම්බන්ධව ඉංග්‍රීසි වලින් කතා කරන්න පුළුවන් වෙනවා. ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න share කරන්න. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.